ආදරෙන් පිළිගන්නවා එක්ස්ප්ලෝර් එපිසෝඩ් එකේ පළවෙනි වීඩියෝ එකට. පහුගිය දවස්වල බොහොම සුප්‍රසිද්ධ මාතෘකාවක් බවට පත්වෙච්ච එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ කතාව. ඉතින් නෞකාව ගිනි ගැනීමට ලක් වෙලා සති කිහිපයක් ගත වෙන මේ මොහොතේ මේ වෙනකොට නෞකාව මුහුදුබත් වෙලා තියෙනවා. ඉතින් මේ සිද්ධීන් අධ්‍යයනය කරනකොට මමත් YouTube එකේ වීඩියෝ එකක් දැකලා ඒ වීඩියෝ එකේ තිබුණ කමෙන්ට් සෙක්ෂන් එක බලාගෙන යනකොට මෙන්න මේ ප්‍රශ්නය ඒ මොහොතේ ඇති වෙනවා. මේ ප්‍රශ්නයට උත්තරයක් හොයන්න මමත් පෙළඹෙනවා. ඉතින් මේ ප්‍රශ්නයට උත්තර හොයාගෙන යන ගමනේ මට ලැබුණ තොරතුරු ටික ඔයාලා ඉදිරියට අරන් යන එක තමයි මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ගොඩක් අය අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි මේ මොකටද මේ නෞකාවට වතුර ගහන්නේ නැතිව නිකන් මුහුදට වතුර ගහන්නේ කියලා. ඉතින් ඒ ප්‍රශ්නයත් එක්කම තව කට්ටියක් අහලා තිබුණා මේ මොකක්ද මේ හෙලිකොප්ටර් වලින් ගිහිල්ලා මේ උඩින් අතාරින්නේ මේ සහනාධාර දෙනවද වගේ දෙයක් සඳහන් කරලා තිබුණා. ඉතින් මේ ප්‍රශ්න වලට පිළිතුරු හොයාගන්න මූලික වශයෙන්ම අපි ඉස්සෙල්ලාම හොයලා බලමු ගින්නක් ඇතිවීමට බලපාන ප්‍රධානතම සාධක මොනවද කියන කාරණාව. ඉතින් මේ කාරණාව පැහැදිලි කරගන්න අපිට භාවිතා කරන්න සිද්ධ වෙන අපි පොඩි කාලේදී අපි ඉගෙන ගත්ත ෆයර් ට්‍රැන්ගල් එහෙම නැත්නම් මේ ගිනි ත්‍රිකෝණය කියන මෙන්න මේ කන්සෙප්ට් එක අපිට පොඩ්ඩක් අධ්‍යයනය කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයාලට මතකද දන්නේ නැහැ මේ ගිනි ත්‍රිකෝණයේ තියෙන අන්තර්ගතය. ඕනෑම ගින්නක් ඇතිවීම සඳහා ප්‍රධානතම වශයෙන් වාතය, තාපය සහ ඉන්ධන මෙන්න මේ කියන කොටස් තුනේ එකතුවක් ඇති තැන ගින්නක් ඇතිවීමේ සම්භාවිතාවය උපරිමයක තියෙනවා. ඉතින් ගින්නක් ඇති වුණාට පස්සේ ඒ ගින්නේ අදාළ ඉන්ධනය හෝ තාපය හෝ එහෙම නැත්නම් වාතය මෙන්න මේ කරුණු තුනේ එකක් හෝ ඉවත් කරොත් අපිට ඒ ගින්න පාලනය කරගැනීමේ හැකියාවක් තියෙනවා කියලා මම හිතන්නේ ඔයාලටත් පුංචි කාලේදී විද්‍යාව පාඩමේදී ඉගෙන ගත්තා මතක ඇති. ඉතින් අනිවාර්යයෙන්ම මේ නෞකාවේ ඇතිවෙච්ච මේ ගින්නටත් තාපය, වාතය සහ ඉන්ධන මෙන්න මේ කියන කොටස් තුන අනිවාර්යයෙන්ම අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේ මූලික දැනුමත් එක්ක අපි දැන් යමු මේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ මේ අදාළ ප්‍රශ්නෙට පිළිතුරු හොයාගෙන. ඉතින් එක්ස්ප්‍රස් පර්ල් නෞකාව ශ්‍රී ලංකාවේ කොළඹ වරායට පැමිණෙන්නේ. ඉතින් මේ නෞකාවේ බහලුම් 1489ක් තුළ නයිට්‍රික් අම්ල ටොන් 25ක ප්‍රමාණයක් වගේම කෝස්ටික් සෝඩා එහෙමත් නැත්නම් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඒත් එක්කම එතනෝල් සෝඩියම් මෙතොක්සයිඩ් ඒත් එක්කම LDPE එහෙමත් නැත්නම් low density polyethylene ඒත් එක්කම කොස්මෙටික්ස් ඊට අමතරව තව වෙනත් බොහෝමයක් රසායනික ද්‍රව්‍ය මේ නෞකාවේ බහලුන් තුළ අන්තර්ගත වෙලා තිබිලා තියෙනවා. ඉතින් ඉන්දියාවේ සිට කොළඹ දක්වා මේ එන ගමන තුළ නෞකාව සහ ඒ නෞකාවේ කාර්ය මණ්ඩලය විසින් සඳහන් කරලා තිබුණා මේ නයිට්‍රික් අම්ල ලීකේජ් එක. ඒ බහලුම තුළ යම් ආකාරයක ගැටලුවක් තියෙනවා කියලා මේ නෞකාවේ කාර්ය මණ්ඩලය විසින් අදාළ බලධාරීන් දැනුවත් කරලා තියෙනවා. ඉතින් මේ නෞකාව කොළඹ වරායට පැමිණෙන්නේ මැයි මාසයේ 19 වෙනි දින. ඉතින් මේ මාසයේ 19 වෙනි දින කොළඹ වරායට ඇතුළු වුණායින් පස්සේ 20 වෙනි දින අපිට පුවත්පත් ප්‍රවෘත්ති මගින් දැනගන්න ලැබෙනවා මෙන්න මේ නෞකාවක බහලුමක් තුලින් කහදුමුරු පැහැති දුමක් පිට වෙනවා කියලා. 2021 මැයි මාසයේ 20 වෙනි දින රාත්‍රිය වෙනකොට මේ නෞකාව තුල සිද්ධ වෙච්ච යම් ආකාරයක පිපිරුමක් නිසා එය ගින්නක් දක්වා වර්ධනය වෙලා තියෙනවා. ඉතින් දැනට ලැබිලා තියෙන තොරතුරු වලට අනුව මේ ගින්නට හේතුව විදිහට දක්වලා තියෙන්නේ රසායනික ප්‍රතික්‍රියාවක් මගින් ඇති වූ ගින්නක් විදිහට. මොකද මම හිතන්නේ ඔයාලට මතක ඇති මැයි මාසයේ 19 වෙනිදා මෙන්න මේ ආශ්‍රිත දිනයන්හි ලංකාවට බලපාලා තිබ්බ අයහපත් කාලගුණක තත්ත්වය. ඉතින් වැසි ජලය මේ බහලුන් තුළ තිබ්බ රසායනික ද්‍රව්‍ය එක්ක ප්‍රතික්‍රියා වීමෙන් සිද්ධ වෙච්ච පිපිරීමක් ඇති වෙච්ච ගින්නක් විදිහට අපිට දැනට මේ ගින්නට හේතුව මෙන්න මේ කාරණාව නිසා කියන්න පුළුවන්. ඉතින් මේ ගිනි නිවීම සම්බන්ධයෙන්ම පුංචි ගැටලු කීපයක් ඇවිල්ලා තිබිලා තියෙනවා. මොකද මේ හරියටම අපි මේ ගින්නට හේතුව හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න බැරි වෙච්ච කාරණාව නිසා මේ ගින්න නිවන්න මුලින්ම අපේ අදාළ ටග් යාත්‍රා සහ අපේ නෞකා මගින් මේ බහලුන් තුළට ජලය යොදාගෙන මේ ගිනි නිවීමේ කටයුතු ආරම්භ කරලා තියෙනවා. ඉතින් ලෝකයේ තියෙන සම්මුතින් වලට අනුව මේ ලෝකයේ ඇතිවිය හැකි යම් ආකාරයක ගින්නක් තියෙනවනම් ඒ ගින්න ආකාර 5කට අපි වෙන් කර දක්වලා තියෙනවා අපේ මේ ගිනි නිවීමේ පහසුව සඳහා.
ඉතින් ක්ලාස් A, ක්ලාස් B, ක්ලාස් C, ක්ලාස් D සහ ක්ලාස් E ආදී වශයෙන් මේ ගිනි වර්ගීකරණය ලක් කරලා තියෙනවා. ඉතින් මෙතනදී මම මේ රූප සටහනේ යොමු කරලා තියෙන විදිහට ඒ අදාළ ඇතිවිය හැකි ගිනි ආකාර වර්ගීකරණයට පෙන්වන්න පුළුවන්. ඉතින් ඒ රූප සටහනේ තියෙන විදිහට බැලුවොත් මේ ගින්න අනිවාර්යයෙන්ම ක්ලාස් B වර්ගයට අයිති ගින්නක් විදිහට අපිට අර්ථකථනය කරන්න පුළුවන්. මොකද මේ තුල අන්තර්ගත වෙච්ච විශාල ප්‍රමාණයේ රසායනික ද්‍රව්‍ය සහ ඉන්ධන හේතුවෙන් මේ ගින්න ඇති වුණා කියන කාරණා අපිට බොහොම පැහැදිලි. නමුත් මෙම ප්‍රතික්‍රියා මගින් ප්‍රතිඵල වශයෙන් නිර්මාණය වූ මේ වායු නිසා මෙම ගින්න වර්ධනය වුණා කියන සැකයකුත් අපිට තියෙනවා. ඒ නිසා මේක ක්ලාස් C වර්ගයේ ගින්නක් විදිහටත් අපිට අර්ථකථනය කරන්න පුළුවන්. ඉතින් මූලික අධීර වශයෙන් අපි ජලය යොදාගෙන මේ ගින්න නිවන්න උත්සාහ කරත් අපිට පෙනී යන දේ තමයි මට ලැබිච්ච තොරතුරුවට අනුව මේ ගින්න නිවන්න ජලය නුසුදුසු බව. මොකද ඒක ක්ලාස් A වර්ගයේ ගිනි නිවීම සඳහා භාවිත කරන ක්‍රමවේදයක්. කෙසේ වෙතත් මේ නෞකාවේ බහලුන් තුළ අන්තර්ගත වෙලා තිබ්බ නයිට්‍රික් අම්ලය සහ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එහෙම නැත්නම් කෝස්ටික් සෝඩා. ඉතින් මේ වගේ ප්‍රතික්‍රියා ගැන ඔයාලට ගිහිල්ලා ඉන්ටර්නෙට් එකේ එහෙම නැත්නම් YouTube එකේ සර්ච් කරන්න පුළුවන්. ඉතින් තාපදායක ප්‍රතික්‍රියා විදිහට මේවා නම් කරලා තියෙනවා. ඒ කියන්නේ මෙම ප්‍රතික්‍රියා තුළින් තාපය උත්පාදනය වීමක් සිද්ධ වෙනවා. එතකොට අර අපේ ගිනි ත්‍රිකෝණය එහෙම නැත්නම් ෆයර් ට්‍රයැන්ගල් එකට අනුව තාපය නිපද වෙනවා. ඒත් එක්කම විවිධාකාරයේ වියෝජනය වීම නිසා ගින්නක් ඇතිවීමට හේතුඵලයක් විය හැකි වායුන් නිර්මාණය වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ TCP යොදා ගැනීමෙන් කරන මේ ගිනි නිවීමේ කටයුතු අපිට ක්ලාස් B වර්ගයේ එහෙම නැත්නම් අපි දන්න තරමින් දැන් මේ වෙලාවේ මේ රසායනික ද්‍රව්‍ය නිසා ඇතිවෙච්ච මේ ගින්නකට සුදුසුම උපක්‍රමයක් විදිහට මේ DCP එහෙම නැත්නම් dry chemical powder එහෙම තවත් අපි මේක රසායනික නාමයන් අධ්‍යයනය කරොත් 2,4 dichlorophenol කියලා අපිට මේක නම් කරන්න පුළුවන්. ඉතින් මේ තුنين සිද්ධ වෙන්නේ මේක පවුඩර් එකක්. ඒත් අදාළ ගින්න පැතිරී ඇති ප්‍රදේශයේ උඩ ලේ එකක් විදිහට පතිත වෙනවා. එතකොට ඉන්ධනය සහ වාතය අතර තියෙන පරතරය වැඩි කිරීමට මෙන්න මේ dry chemical powder කියන එක භාවිතා කරනවා ගිනි නිවීමේ කටයුතුවලදී. ඉතින් මේක සාර්ථක ක්‍රමවේදයක්. ඉතින් මේ හේතුව නිසා තමයි ඉහළ අහසේ ඉඳලා මේ dry chemical powder එහෙම නැත්නම් DCP මෙම නෞකාවේ ගින්න පාලනය කිරීම සඳහා අවසාන වශයෙන් ගුවන් හමුදාව භාවිතා කරන්නේ. ඉතින් කෙසේ වෙතත් මේ නෞකාවේ අන්තර්ගත වෙලා තිබ්බ මේ කෝස්ටික් සෝඩා එහෙම නැත්නම් මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඒත් එක්කම සාන්ද්‍ර නයිට්‍රික් අම්ලය මෙයා බොහොම අපි කියනවා කොරෝසිව් මෙටීරියල්. ඒ කියන්නේ විකාදනය වීම සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් නෞකාවේ තියෙන ස්ටීල් එහෙම නැත්නම් වානේ මේ තුලින් විකාදනය වෙන්න පුළුවන්, දි รา පත් වෙන්න පුළුවන්. ඉතින් මේ නිසා නෞකාව මුහුදුපත් වුණා කියන කතාව අපිට පැහැදිලි වෙනවා. මම මේ තොරතුරු ලබාගත්ත ලින්ක්ස් සියල්ලක්ම මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියන්නම්. ඉතින් අන්තර්ජාලය පදනම් කරගෙන තමයි මේ විස්තර හොයාගත්තේ. ඒත් එක්කම ගොඩක් අය මේවට උත්තර හොයන්න, මේවට පිළිතුරු හොයන්න මට ගොඩක් අයත් උදව් වුණා. ඉතින් එයාට බොහොම ස්තුතිවන්ත වෙනවා. ඒත් එක්කම ඕනෑම මොහොතකදී මම මේ සඳහන් කරපු දේවල් වෙනස් වෙන්න පුළුවන් සහ වැරදි වෙන්න පුළුවන්. ඉතින් මම කිව්ව දෙයක් මොකක් හරි වැරද්දක් තියෙනවා. මොකද මමත් මේ දේවල් හරියටම දන්නේ නැහැ. නමුත් ඒ ප්‍රශ්නෙට උත්තරයක් හොයන්න තිබ්බ කුතුහලය නිසා තමයි මේ දේවල් හොයන්න උත්සාහ කරේ. ඉතින් මම යම් වැරද්දක් සඳහන් කරලා තිබුණා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මගේ මේ මිස්ටේක් එක, මගේ වැරද්ද මට පෙන්නලා දෙන්න. මොකද කතාවල කියනෝනේ වැරදියක් නම් කියා දෙන්න අපිත් කැමති හදාගන්න කියලා. ඉතින් ඒ විදිහට එහෙනම් අද වීඩියෝ එකේ බලාපොරොත්තු වෙච්ච විදිහට ඔයාලට යම් දෙයක් ගේන්න උත්සාහ කරා. එහෙනම් අදට මම ගිහින් එන්න. හැමෝටම good more learnings කියලා ප්‍රාර්ථනා කරනවා.